ලැදියවන් අතර ගැටුම හේතුවෙන් මහජන මුදල් අවභාවිත වන අයුරු නිවුස් ෆස්ට් අවස්ථා කිහිපයකදීම අනාවරණය කළා. මේ එවැනි අවස්ථාවක් පිළිබඳ ආවර්ජනයක්. මහබැංකු බැඳුම් කර ගනුදෙනුවේ වංචා හා දූෂණ පිළිබඳව නිවුස් ෆස්ට් අවස්ථා ගණනාවකදී වාර්තා කළා. එතනින් නොනවති රාජ්‍ය බැංකුවක් හා ලයිස්තුගත සමාගමක් අතර සිදු වූ අක්‍රමවත් ගනුදෙනුවක් පිළිබඳවද හෙළිදරව් කළා. ඒ මහජන බැංකුවේ අධ්‍යක්ෂ මණ්ඩල සාමාජිකයෙකු ලෙස කටයුතු කරන ජෙහන් අමරතුංග මහතා ඔහුම නියෝජ්‍ය විධායක සභාපතිත්වයක් දරන MDT වෝකස් සමාගම සමග සිදු කළ ගනුදෙනුවයි. මහජන බැංකුව විසින් MTD වෝකස් සමාගමට රුපියල් බිලියන 10ක් වැනි විශාල මුදලක ණයක් ලබා දී තිබූ බව නිවුස් ෆස්ට් අනාවරණ කළා. ඒ කිසිසේත්ම ප්‍රමාණවත් යයි සැලකිය හැකි ණය සුරකුමක් නොමැතිවයි. කොටස් වෙළඳපොළේද සමීපව නිරීක්ෂණය වන මේ ආයතනය නිසා පාඩු සිදු ඇත්තේ මහජන බැංකුවට පමණක් නොවේ. MTD වෝකස් සමාගමේ මුල්‍ය ප්‍රකාශනවලට අනුව රුපියල් බිලියන 18කට අධික මුදලක් දේශීය බැංකුවලින් ණය ලෙස ලබාගෙන තිබෙනවා. මේ වන විටත් එම සමාගම රුපියල් බිලියන 4කට වැඩි මුදලක් රාජ්‍ය මුල්‍ය ආයතන වලට ණය ලෙස ගෙවිය යුතුයි. එමෙන්ම MTD වෝකස් ආයතනය ඇමරිකා ඩොලර් මිලියන 19ක මුල්‍ය පහසුකමක් මලේසියාවේ එක්සීම් බැංකුවෙන් ලබාගෙන තිබුණා. MTD වෝකස් ආයතනයේ මව් සමාගම වන MTD බර්හාඩ් ආයතනය එවැනි ණය මුදලක් ලබා දීමේ අවධානම දරන ආයතනයයි. රුපියල් බිලියන 18කට අධික මුදලක් දේශීය බැංකු වෙත ගෙවීමට තිබුණත් MTD මව් සමාගම අදාළ ඇමරිකාන් ඩොලර් මිලියන 19 පියවා ගැනීම සඳහා මෙරට සමාගමේ දේපළ පවරාගෙන අවසන්. මෙරට බැංකු පද්ධතිය තුළ ආයෝජනය කරන පුද්ගලයින්ටද එතුලින් පාඩු සිදු විය හැකි. ණයබරින් පෙළෙන ආයතනවලින් යළි මුදල් ලබා ගැනීමේ ක්‍රියාවලිය මේ වන විට ආරම්භ කර ඇත්තේ මුල්‍ය ආයතන දෙකක් පමණක් වීමද විශේෂත්වයක්. දේශීය මුල්‍ය ආයතනවලින් ණය ලෙස ගෙන ඇති මුදල යළිත් ගෙවන්නේ කවුද?